ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පත්තේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ. යාළුවෝ කවුද හතුරෝ කවුද ඔක්කොම මූණු එක වගේ. අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒකයි විඳින්නේ ජීවිතේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නෙ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තම දැනගත යුතුයි නන්න පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන්නේ දෙවෙනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්වුවේ පාර. තාර පාර හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් පාර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගෙන්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රසෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා. මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම පරණ කෙනා. මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිව්වත් අසන්න ඇසිය යුතු සියෙන්. මම දැන් ලිපියෙන් කිරි කද්දි උඹලා අවසියෙන්. දැන් මසියෙන් පෙන්නන්න වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන්. මං තනි කොටියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුක්‍රාණු සුනක. ඩොල්.